පොල් මහත්තයා වැඩ වගේ. Yes, Mrs. Josephine. මට පොඩි accounts වගේ තිබුණා මං කල්පනා කරා ඔෆිස් එකට දාන්න නැතුව මේදිම ඉවරයක් කරගන්න කියලා. ඊයරට කෑම ගෙනපු අර හිස්පිගන්ටි කියනියන්න යාවේ. මං කාමරෙට ගිහිල්ලාම ගන්නද මහත්තයා? අනේ ප්ලීස් යන්න ගිහිල්ලා ගන්න. අනිත් එක තමන්ගේ ගෙවල් වල ඇවිදින්න කාගෙන්වත් අවසර ගන්න ඕනේ. පුතාලා ගෙදර නෑ වගේ. ජයමංගලත් වැඩට ගිහින්. පොල් මහත්තයා තනියම තේ එකක් හදාගන්න කම්මැලි නම් මං තේ එකක් හදලා ගෙනත් දෙන්න. Very good idea, very good idea, Mrs. Josephine. Thank you. අපි මහත්තයලට රැයට දෙන කෑම හිම හොඳයි නේද මහත්තයා? ඔයිට වඩා හොඳට වෙනවා නම් ඒත් අපි කැමති. අපි මහත්තයලගෙන් පොඩි උදව්වක් ඉල්ලන්න තියෙන මහත්තයා. මං ඉතින් වෙන කාට කියන්නද ඕනේ දෙයක් කියන්න ඕනේ දෙයක් කියන්න මිසෙස් මගේ දුව සුරංගනි තාම කිසිම සුවයක් දකින්නේ අපි එයා වෙදකමක එක්ක යන්නයි කියලා කල්පනාව ඒත් අපේ ගෙදර ඉන්නේ ඔක්කොම ගෑනුනේ ඕනේ කරන පිරිමි ඔන්නම් අපිට දෙන්න පුළුවන් ප්‍රදීප් මහත්තයා වැඩ කරන කම්පැනියෙන් කාර් එකකුත් ඉල්ල ගන්න පුළුවන් නේද පෝල් මහත්තයෝ? කාරණා කාරණා හොඳට දන්නේ ඉඳා පෝල් මහත්තයාත් අපිත් එක්ක යන්න આવොත් මට ඒක ලොකු අයියක්. අපි බලමු. අනිත් එක මිසෙස් ජොසෙෆින් I'm very busy these days. Anyway, we'll see what we can do. ඒ කියන්නේ මේ කාර් එක හම්බ වෙනවා නේද? මං ප්‍රදීප්ටත් කියලා බලන්නකෝ. අද රෑට මස්ත මාළු දුමුද? දෙකම ලැබුණා නම් කැමති. සමාගේ නැතිව රත්තරන් මහලේ ගෙනහන්න නේද? නෑ. නැති වූ භාණ්ඩයක් ගන්න ඕයි නම් අමනාප විදුර පළාතකට ගිය තමාගේ ස්වාමියා ගෙන්නා ගැනීමට නේද? නෑ. මේ තනත්තා විසිටින්නේ ගෙදර අසහද්‍යව සිටින ලඩකු ගැනහන්න නේද? නෑ. නෑ. මේ ගැත්තා අයං කරන්නේ මාද ඔටා මාගේ කිය බොඩු කීමටද? ඒ තාම නාද කෝප වේගෙන එනවා. ඒ උදාහරණ පාත්‍ර වෙන්න එපා. ඇත්තට මොකද්ද ඔය කාරණාව? මම බලන්ඩාවේ මේ ළමයේ අසනීප ගැන. ඒකනේ ඇහුවේ ගෙදර රෙඩෙක් ගැන නේද කියලා. ලෙඩා ඉන්නේ ගෙදර නෙමෙයි මෙතනනේ. හරි හරි. ආවේ ගෙදර ඉඳලානේ. දේවතාවුන් වහන්සේ බැල් මෙලන්නේ පළමුව ගෙදරට. දෙවුනොයි මෙතෙන්ට. ඒ වුණාට ලෙඩාට අසාධ්‍ය නෑනේ. අසාධ්‍ය වෙයි අසාධ්‍ය වෙයි. දැන් තත්ත්වේ නෙමෙයි ඔය කියන්නේ. අනාගතය ගැන හිතන. දේවතාවුන් වහන්සේ දුරුතක පේනවා හොඳට. වෙච්ච වැරද්දට සමාව ගන්න හොඳයි. මෙතන කළ වරදට දේවතාවුන් වහන්සේ සමාවෙන්න ඕනේ.
Wong siwa kamle misura patra kali anta disti salita salita giri giri wara wara disti disti kadre pura narayane wali amma gini gini jesu jesu wara wara tambirane hara hara devi sarva anta disti wara wara siwa kuru narayane namaskar wara wara nama me akkage ammage vare evitta danne ne ne Tawati apa rakunat kamu nggak? Dan tiennya apa ya hari ini? Aha. Hmm, Pradeep, oya hari mang hari vitra kawan nggak pilih hari palu aja nih ini? Hmm, mangita nih apa dengan evit payah tuh nak vitra hati? Oh, mata dah hari itu wede wede dewasa kumari. Mita apa tak kepihin deh mangga dawe? Hani, hari narakai. Mia, evit tiennya tuh udah api dah ada rete nih. Saat tak kebaca nih itu. Hari hari oke dong cerita agak handu nih. Itu mangku mari awan nih. Dan nang itu apa wih anda bawa lagi kira. Nih, mangku lagi ngahan nama itu. Ayo, hamadam kau aja yang gederin nanti. Injinnya kini kuna meyanne ini kaya kini. Mang ngasai paying yang vidigane anda. Muka deh paying yang ini ke, mau exercise ya kini. Antek angkat atuh ntar fit. Hari lasten palat nih deh Pradeep. Mata hari ya saya mie muka palat tapi cuti kalu gitu ya, kuda cuti kayak kalah lagi waktu. Anne ulang deh. Mata hari ini bayar diketemu ya, mungkin hitar itu aja kira. Ini sekitar tiga orang demo ma pilih nih. Sekitar mah yadri mar ya. Nenek, apa yang kata dengan mata kerla damku? Mandi gede merangga panu ada sindu kina doa kemat. Mangi aku mat tak nih? Samhara niliu? Oh, engineer sel bandra sinema ini main guna. Hebat mandi emam kena ma? Ini tiennan dande ende ipa. Hari hari mangi ini tienno dahin dangku. Mie, ikan mie. Mang asa ya wa metik kerla tienna rangga pembalan. Aha, me tam ekai. Ada sita la gangga oke ni citra pati. Kani wali ka bane ane sena gata ni matin no. E film me kami kuita riau tapi game balamu. Balum balum. Oh ya, apa yang kita tap pala ini dah usi? Mata maha muka dua gigi itu na. Apa yang amat tua gila hari ini kata kala? Aha, me ada wasam kapila pena hadiah kila de. Apa? Rasti aduh kian leti. Mata peni Kumari ya itu ini apa ditani rakin dan nevei bagi. Bukan anu kamu berpadu ini din surangani. Ini nama laga kuhari ya ti.
අනික ගමන උඹේ ලෙඩේ ඇවිසෙයි. ලෙඩේ නෙමෙයි අකත් ඇවිසෙයි මේවා දැක්කම. අම්මට තනියෙන් බැරිය. ඒකින්ද මාත් එළඟ කියලා මහලොකට පැනගෙන ආවේ. යකෝ දැන් බලනකොට ඇවිත් ඉන්න අපිට තනි રાખીන්ද. ඔය කොහෙද ළඟ මේ කතා කර කර ඇති බන් දෙන්නත් එක්ක. උඹ කෑනුගා ඉදපන්. මොකද අපි නොදන්න ළමයිද ප්‍රදීප්? වැඩිමලයිදී බාලයදන සිරිතක් නැහැ කියලා කෙලින්ම කියන්න තියෙනවා. දේවතා උනාසිර පින් සිද්ද වෙන්න යාන්තම් පිළියලක් වුණා. ආයෙත් ළඩේ හොස ගන්න නැතුව සද්ද නැතුව හිටපන්. ඔය එන්නේ තනි රැකලා? සුරංගනි කට මං අම්ම නම් දනී මං කතා කරන හැටි. ඒ උඹරන්නේ අම්මේ. හරේ ලස්සනයි අම්මේ මේ පළාත. ෆිල්ම් ෂූටින් වලට නම් කියාපු හරිය. ආ. බයිස්කෝප් නටන්න වගේ ඇවිත් තියෙන්නේ. සුරංගනි උඹ කට රහගන්නද නැද්ද? ආ. ආරූඩෙන් පස්සේ වෙල ලඩක් හැදිලා වගේ. අනේ බලන්න ප්‍රදීප් මේ අපි දෙන්නට කියන කතා. හ්ම්. උනා දැන් ටී සුරංගනිගේ ලෙඩේ ගැන කිව්වේ? අනේ බලන් උන්නා වගේ කිව්ව පුතේ. බෙහෙතු දුන්නද? මොන වේද මේ ලෙඩ වලට? යන්ත්‍ර රාජයේ කරට දැම්මා. මහා මංගල මේ වශී යන්ත්‍රය. ඔළුවට දාන්න, නහයට උරන්න ජීවම් කරපු තෙල් කුප්පි දෙකක් දුන්නා. හවසට ගේ පුරාම අල්ලන්න කියලා මෙන්න මේ කුඩු වගේකුත් දුන්නා. හැබැයි හරිම සාධාරණ මිනිසු. මේ ක්වාන්ටම් ගේ රුපියල් 1000යි. 1000යි. අතේ තිබුණේ රුපියල් 200යි. ඉතින් මාස් පතා ගෙවන්නයි කියලා කිව්වා. හරි අපි නොගෙව්වොත් මොකද වෙන්නේ? අපෝයි මේ ඉඳලා පුළුවන්ලු යන්තරේ බලපෙඳින්ද? ඊයරින්ද දේව උදාස. අපෝ දේවතා උන්නාසේ හරිම සැරයි. යම් පිස්සු මං මහින්දට කෙලින්ම කිව්වා ඔබව හම්බ වෙලාම කතා කරන්න කියලා. අපේ ගෙදර ඇනෙක්ස් එකට ආපු පවුලේ කොල්ලෝ දෙන්නෙක් ඉන්නා කියලා මහින්දට ඔච්චර කේන්ති යන්න දෙයක් තියෙනවද? ඔහොම තමයි බං සමහර කොල්ලෝ උන් කැමති නැහැ තමන්ගේ කෙල්ලේ ඉන්න පැත්තේවත් කොල්ලෙක් ඉන්නවට. ඒ වුණාට මහින්දට මාව ඔය තරම්ම තේරුම් ගන්න බැයි නම් කොහොමද අපි කවදා හරි දවසක පවුල් කන්නේ? ඔබ ළඟදී මහින්දගේ හිතරි දෙන්න මොනවා හරි කිව්වද? කූල් ඩ්‍රින්ක් එකක් බොන්න ස්නැක් බාර් එකට යන්න කතා කළා. ඉතින් මම බැහැ කිව්වා. කවුරු හරි දැකලා අම්මට ගිහින් කිව්වොත් එහෙම පෙරසයට ගිහින් කිව්වා. ඒකත් ඇත්ත. අම්මට හපන් පෙරස. සර් හැමතිස්සෙම ක්ලාස් එකේ තත්ත්ව රැක ගන්න ළමයි ගැන හුඟක් කෝදිසියෙන් ඉන්නේ. ඉතින් සර් කැමති නැහැ අපි ක්ලාසස් ඇවිල්ලා රස්තියාදු ගහනට. ඉතින් ස්නැක් බාර් එකට මොකද උනේ? මොකුත් නැහැ. මං දැන් හරියට වෙනස් වෙලාය කියලා ගස්සගෙන යන්න ගියා. ඉහිනම් ඔය අතරේ තමයි මිනිහට ආරංචි වෙලා තියෙන්නේ. උඹලගේ ඇනෙක්ස් එකට තාත්තෙකුයි පුතු දෙන්නෙකුයි ඇවිත් කියලා. ඉතින් මොකද බං වෙන්නේ? ඔය දෙන්නගෙන් බාල පුතා උඹ ගැන ඉන්ට්‍රස්ට් කියලා කවුරු හරි කියන්නේ නැති. ප්‍රදීප් අයියා මාත් එක්ක hina වෙනවා කතා කරනවා තමයි. ඒ වුණාට ඔය එයා හිතන විදිහ සම්බන්ධයක් අපි අතරේ නැහැ. අනිත් එක ප්‍රදීප් අයියලා අපිට වඩා හුඟක් වැඩි මල් අයනේ. මට දුකයි බං මහින්ද ගැන. ජයමංගල ප්‍රදීප් අර එහා ගෙදරට අර හෙල්ප් එක කරා. මොකද හෙල්ප් එක?
ඒකෙතර ලොකු ගෑන් ළමයට බේත් ගේන්න යන්න කියලා මගේ කාර් එකක් කිල්ලමයි. ඉතින් තාත්තා ලඟ කොහෙන්ද කාර්? අගව කාර් එකක් නෑ තමයි. ඒ වුණාට කවුරු හරි මේ හෙල්ප් එකක් කිල්වම අපි කරලා දෙන්න එපා. බැරි දේවල් කොහොමද කරන්නේ? ඒ වුණාට ජයමංගල මේ මිනිස්සු අපි ගැන ලොකුවට මහ යලින් හිත ඉදියාගෙන. ඉතින් අපි මේ ඉමේජ් එක කඩන්න නරකයි. අපිට ඇත්ත කියන්න තිබුණානේ. ඔය ඉමේජ් රකින්න කියලා මේ බොරු මවාපෑම් කරන්න ගියාම හැමදාම ওই විදිහටම කරන්න වෙනවා. ජයමංගල, ඒ ළමයාට තියෙන්නේ මේ පොඩි nervous trouble එක. අපි ඕව ඔච්චර ගණන් ගන්න ඕනේ. ඒ මුගක් කල් කසාදන බඳ ওই විදිහට ඉන්නකොට nervous trouble හැදෙනවා. මට නම් කිසි nervous trouble එකක් නෑ. ඒ වුණාට ජයමංගල ওই විදිහට කසාදන බඳ ඉන්න එක ගැන නම් මගේ කිසි සන්තෝෂයක් නෑ. I'm so worried about that. ඉතින් තාත්තා කියන මට කසාද බඳින්න කියලාද? දැන් බලනවා. මම තාත්තා. උඹ පුතා. අපි දෙන්නම නිකන් මේ විදිහට ගෙදෙට්ට නාකි වෙනවනේ. ඈ අත්තාද ක්ලබ් එක පැත්ත ගිහිල්ලා වාගේ පේන්නේ. නෑ තු ඉතින් උඹ මට කියන්නේ උඹ වගේ වේලාසිනෙන් ගෙදර ඇවිල්ලා මේ රේඩියෝ හදා දෙන්න කියලා. ඈ ඉතින් අර ප්‍රදීප්ට කසාදයක් බඳලා දුන්නා නම් ඉවරයිනේ. එතකොට තාත්තට බාලුවක් නෑනේ. ආ නේ කතරි වෙරි ගුඩ් අයිඩියා. බොහොම හොඳ අදහස. අපි බලමු මොකද වෙන්නේ කියලා. විල් සී වාට් ඉ ලෙමන්. යා